මං අම්මා කෙනෙක් වෙනකන් දැනන් හිටියේ නෑ මං මෙච්චර ශක්තිමත් කෙනෙක් කියලා. මොකද අම්මා කෙනෙක් වුණාට පස්සේ දැන් ඇති කියලා හිතෙන වෙලාවල් වලට නවත්තන්නවත්, පොඩි විවේකයක් ගන්න ඕනේ කියලා හිතෙන වෙලාවල් වලට පොඩි විවේකයක් ගන්නවත් අපිට කොහෙත්ම බැහැ. ප්‍රශ්නයකදි පොඩි වෙලාවකට අඬන්න පුළුවන්. හැබැයි ඒකත් කෙටි වෙලාවකට විතරයි. මොන ප්‍රශ්නය ආවත් අපිට කොච්චර ඒක වේදනාවක් වුණත් උදේම නැගිටලා මොනම ප්‍රශ්නයක්වත් නැති ගානට අපේ දරුවන්ගේ හිත් සතුටු වෙන විදිහට අපි ජීවිතේට මුහුණ දෙන්න ඕනේ. මොකද එයාලගේ මුළු ජීවිතේම අපි හින්දා. අම්මා.